ආයිබෝන් ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා ඔයාලා හැමෝටම. අදත් ඔයගොල්ලෝ ඉල්ලපු වීඩියෝ එකක් තමයි අරගෙන ආවේ පාස්තා හදන විදිය අරාබි ක්‍රමයට. එහෙම නැත්නම් මැකරෝනි කියන්නත් පුළුවන්. ඉතින්ලාම අපි මේකට තෙල් එකතු කරගන්නවා මේ සැහැන්දක් විතර. ඊට පස්සේ ඒකට ලුණු ගෙඩියක් පුංචියට කපලා මේ විදියට එකතු කරගන්නවා. ඊට පස්සේ තක්කාලි ගෙඩියකුත් පුංචියට කපලා මේ විදියට එකතු කරගන්නවා. මස් ග්‍රෑම්ස් 900කට තමයි ලැහැම් ග්‍රෑම්ස් 900කට තමයි මෙතන හදන්නේ. ඒ වගේම පාස්තා ග්‍රෑම්ස් 600කට. ඊට පස්සේ තක්කාලි පේස්ට් එකත් විනාඩි 2කට විතර පස්සේ තක්කාලි පේස්ට් එකත් එකතු කරගන්නවා ග්‍රෑම්ස් 270ක්. ග්‍රෑම්ස් 270ක් තක්කාලි පේස්ට් එකතු කරගෙන මේ විදිහට විනාඩි 2ක් 3ක් කලවම් කරගන්නවා. ඊට පස්සේ ඒකට මම ෆ්‍රෙෂ් රෝස්මෙරි, ඒ වගේම කොත්තමල්ලි කුඩු තේ හැඳි එකක්, සූදුරු කුඩු තේ හැඳි එකක්, ගම්මිරිස් කුඩු තේ හැඳි එකක් සහ රසය අනුව ලුණු තේ හැඳි දෙකක් විතර එකතු කරගන්න ඕන. මේ විදිහට එකතු කරගෙන හොඳින් කලවම් කරගන්නවා. ඒ වගේම ඩ්‍රයි ඔරිගානෝ මම මේකට එකතු කරගන්නවා. ඔයාලට තියෙනවා නම් ඒවා එකතු කරගන්න. හරිම රසයි. අවශ්‍ය දේවල් මම ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියන්නම්. මේ තියෙන්නේ ග්‍රයින්ඩ් කරගත්තු ලැහැම්. බැටළු මස්. ඉතින් මෙතන ග්‍රෑම්ස් 900ක් තියෙනවා. ඒ 900ට තමයි තක්කලි ග්‍රෑම්ස් 235යි. ඒ වගේම පාස්තා ග්‍රෑම්ස් 600යි හරියන්නේ. ඊට පස්සේ මම ඒක හොඳින් කලවම් කරලා ඒකට වතුර කෝප්ප දෙකක් විතර එකතු කරගන්නවා. ඔයාලට අවශ්‍ය ප්‍රමාණය බලලා වතුර එකතු කරගන්න. සාමාන්‍ය සෝස් එකට අවශ්‍ය විදියට ඔයාලා වතුර එකතු කරගන්න. ඔයාලට බලද්දි තේරෙනවා මේක ටිකක් ඝනකම වැඩි කියලා හිතුනොත් තව වතුර චුට්ටක් එකතු කරගෙන මේක හොඳින් කුක් කරගන්න ඕන විනාඩි 10ක් විතර. ඒ වගේම මෙතනට පාස්තා ග්‍රෑම්ස් 600ක් මම මේ වෙනකොට තම්බල පැත්තකින් තියාගෙන තියෙනවා. ලුණු සහ තෙල් බිඳු කීපයක් එකතු කරලා තමයි පාස්තා ටික තම්බගෙන තියෙන්නේ. ගොඩාක්ම බෙරි වෙන්න තම්බ ගන්න එපා. මේක අපි මස් වලට එකතු කරගත්තාම තව විනාඩි 2ක් විතර තැම්බෙනවා. ඒක නිසා ඒ ගැන හිතලා ඔයගොල්ලෝ මේ ලස්සන පාස්තා ටික ගානට තම්බ ගන්න. දැන් මේ විනාඩි 9ක් විතර කුක් කරගන්නවා මේ විදියට. මොකද මේක මස් තියෙන්නේ. ඉතින් හොඳින් තැම්බෙන්න ඕන. හොඳටම ග්‍රයින්ඩ් කරපු මස් එක තමයි මේ තියෙන්නේ. ක්‍රම දෙකකට තියෙනවා ග්‍රයින්ඩ් කරලා විකුණන තැන්වල. සාමාන්‍ය ලොකු මැෂින් එකෙන් ග්‍රයින්ඩ් කරාම චූටි චූටි කෑලි වලට හිටිනවා. ඒ ඕන එකක් ඕගොල්ලන්ට ගන්න පුළුවන්. ඒ වගේම රසය අනුව ලුණු බලන්න ඕන. මම ආයෙ ලුණු ටිකක් එකතු කරගත්තා රසය බලලා. මේක ටිකක් රතු පාටට හුරුවට වැඩියට ඕන නම් ඔයාලට පුළුවන් පප්‍රිකා ටිකක් එකතු කරගන්න. පප්‍රිකා පවුඩර් ටිකක් එකතු කරන් කලර් එක ඔයාලට කැමති විදියකට අරගන්න පුළුවන්. සමහර අය ගොඩක් තද පාටට කැමති නැහැ. සමහර අය ටිකක් කහ පාටට හුරු පාටකට කැමති. ඒක නිසා ඒ අවශ්‍ය පදමට අවශ්‍ය නම් ඔයගොල්ලන්ට පුළුවන් පප්‍රිකා කුඩු ටිකක් එකතු කරලා කලර් එක ගන්න. මේක ක්‍රම කීපයකට හදනවා. අද ඔයගොල්ලන්ට මස් විතරක් එකතු කරලා හදන එක. බැසිල් කොළ එකතු කරලා හදනවා. ඉතින් ඒ විදිහටත් ඔයගොල්ලන්ට හදාගන්න පුළුවන් රස විදියට රස වෙනස් කරලා. දැන් මම පාස්තා ටික තම්බගෙන ඉවරයි. ඊට පස්සේ මේ භාජනයේ වතුර ටික පෙරලා මේ විදියට ටිකක් එකතු කරලා මස් ටික සැරෙන් සැරේ එකතු කරගෙන හොඳින් කලවම් කරගන්නවා. මෙන්න මේ විදියට තමයි අවසානයේ ඔයගොල්ලන්ට දකින්න ලැබෙන්නේ. ඔන්න ඉතින් ඉතා ඉක්මනින් කෙටි වීඩියෝ එකක් අරගෙන ආවේ. ඔයාලට හොඳයි කියලා හිතෙනවා මේ වීඩියෝ එක තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. ඔයාලා තවමත් Maleedesilva කියන මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න. ළඟම තියෙන notification bell එකත් all දාලා තියාගන්න. ඔන්න ඉතින් හදාගෙන ඉවරයි. මේ වගේ මස් ටික එකතු කරගත්තට පස්සේ ඔයාලට තව විනාඩි 2ක් විතර තමයි යන්න ඕන. එහෙනම් ගිහින් එන්නම්. Don't forget subscribe and like share.